මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ සිමෙන්ති කෝච්චිය ගැන. මේ සිමෙන්ති කෝච්චිය ධාවනය වෙන්නේ පාලවිය සහ අරුවක්කාලු අතර. දිනපතා ධාවනය වෙනවා දවසට සෑහෙන ගමන් වාර ගාණක්. මේක ගෙනියන්නේ හුණුගල්. අරුවක්කාලු කියන ප්‍රදේශයේ තියෙන හුණුගල් නිදියකින් හුණුගල් කඩලා ඒක පාලවිය සිමෙන්ති කර්මාන්ත ශාලාවට ගෙනියන්න තමයි මේ දුම්රියන් පාවිච්චි වෙන්නේ. කෝච්චි එන්ජින් දෙකක් තියෙනවා. මේක ඒ සිමෙන්ති කර්මාන්ත ශාලාව සතු එන්ජින් දිත්වයක්. එකක් සෑන් සමාගමේ නිෂ්පාදනයක්. ඉතිරි එක DLW ඒ කියන්නේ ඩීසල් ලොකොමොටිව් වර්ක්ස් වරණාසි සමාගමේ නිෂ්පාදනයක්. මේ සෑන් එන්ජින් එක ඩීසල් හයිඩ්‍රොලික් වර්ගයේ එකක්. ඉතිරි එන්ජින් එක WDM 6 මාදිලියේ එකක්. ලෝකෙටම කීපයයි හදලා තියෙන WDM 6 ඒවා. මේ හුණුගල් කෝච්චිය සෑහෙන ලොකුයි, විශාල බරකින් යුක්තයි. ඔයාලට විශේෂ දෙයක් කියන්න තියෙනවා. මේ සෑන් එන්ජින් එක ඔය පළවෙනි වීඩියෝ එකේ තියෙන එන්ජින් එක, ඒකේ එන්ජින් දෙකක් තියෙනවා. එක කෝච්චි එන්ජිමේ දෙපැත්තට එන්ජින් දෙකක් තියෙනවා. ඒක සෑහෙන පවර්ෆුල් එන්ජින් එකක්. ඒකෙන් තමයි මේ ඉස්සෙල්ලම කෝච්චිය ඇදන් යන්නේ. ඊළඟ එන්ජින් එක ඉන්දියන් Alco එකක්. සාමාන්‍ය M10 M8 හදපු කම්පැනි එකේ නිෂ්පාදනයක් තමයි ඒක. මේ එන්ජින් වල හිමිකාරත්වය දරන්නේ Insee Cement සමාගම පාලවියේ තියෙන ෆැක්ටරි එක. දැන් මේ පළවෙනි කෝච්චිය යන්නේ පාලවියේ ඉඳන් අරුවක්කාලු හුණුගල් නිදියට. හිස් කෝච්චිය යන්නේ. ඒ නිදියෙන් හුණුගල් පුරවගෙන ඊගාවට ආයි පාලවියට එනවා මේක. ඔය පිටිපස්සෙන් යන ගාඩ් පෙට්ටියේ ඒ කියන්නේ කෝච්චි බ්‍රේක් වෑන් එකේ ඉස්සර පැසෙන්ජර්ස්ලා ගෙනිහිල්ලා තියෙනවා. ඔය පුත්තල මත් අරුවක්කාලුත් අතර ස්ටේෂන් තියෙනවා. ඒ ගම්වල ඉස්සර මිනිස්සු ඉඳලා තියෙනවා. ඒ ගම්වල මිනිස්සු මේ ගාඩ් පෙට්ටිය තමයි ගිහිල්ලා තියෙන්නේ පුත්තල මිඳන්. ටිකට් දීලා තියෙනවා කියලා තමයි කියන්නේ. කට්ටිය කියන විදිහට ඒක 2005 6 වගේ වෙනකන් ගිහිල්ලා තියෙනවා. දැන් ඒ නූර්නගර් වලින් පස්සේ ගම් වලට කෝච්චි යන්නේ නැහැ. සාමාන්‍ය මගී දුම්රිය මේ කෝච්චිය තමයි යන්නේ. ඒත් මේකේ දැනට මගී ප්‍රවාහනයක් සිද්ධ වෙන්නේ නැහැ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Alco මාදිලියේ ඉන්දියානු එන්ජින් එක. මේ සිමෙන්ති කර්මාන්ත ශාලාවේ භාණ්ඩ අදින්න පාවිච්චි කරන එන්ජින් දෙකම ඉන්දියාවේ නිෂ්පාදනයන්. කලින් එක සෑන් සමාගම එකක්. මේක DLW කියන්නේ ඩීසල් ලොකොමොටිව් වර්ක්ස් වරණාසි සමාගමේ නිෂ්පාදනයක්. මේක WDM 6 එන්ජින් එකක්. මේක හදලා තියෙන්නේ ඉන්ඩස්ට්‍රියල් ලොකොමොටිව් එකක් විදියට. මේ WDM 6 ඩීසල් එන්ජින් එක නිෂ්පාදනය කරන්න පුළුවන් 1350ක අශ්ව බල ප්‍රමාණයක ජවයක් උපරිම වශයෙන්. මේකේ උපරිම වේගය පැයට කිලෝමීටර් 70ක් දක්වා යන්න පුළුවන්. මේන්නේ හුණුගල් පුරවපු කෝච්චියක්. ඉස්සෙල්ලා දැක්කේ හුණුගල් ගේන්න යන හිස් කෝච්චියක්නේ. මේක හුණුගල් පුරවගෙන යන කෝච්චියක්. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. ඕගොල්ලෝ මේකෙන් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම බලාපොරොත්තු වෙනවා.
ගොඩක් ස්තුතියි.